අපි ගායනා කරමු මේ මාගේ හදවත කියලා.
අපගේ සරණ ශක්තිය වන දෙවියන් වහන්සේ නම දින ඇදලා කරන්නේ. උන්වහන්සේ අපි විපත දිවසවල අපිට කිසි කාලවරයක් වෙන්න දෙන්නේ නැහැ. අපි උන්වහන්සේ ප්‍රශංසා කරමින් ගායනා කරමු. සරණ ශක්තිය දෙවි දෙවියෝ. අපෝ සරණ දෙවියන්
මෙවන් දවසක ඔබ වහන්සේ වෙතට රැස් වූ සියලු දෙනා ගැන ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. ඔබ වහන්සේ වෙනුවෙන් ගෙනා වූ සියලු දේ ගැන ඔබ වහන්සේට ස්තුති කරනවා. ඒවා හරියාකාරව යෙදවීමට ස්වාමීනි, ඒවා බාරව සිටින අයට ඔබ වහන්සේ උදව් කරන්න ස්වාමීනි. අපි ඒ වෙනුවෙන් යාඥා කරන ස්වාමීනි, අපි සෑමදෙනාම රැස් සිටින ඔබ වහන්සේ පස්සන්න ස්වාමීනි. ඔබ වහන්සේට මේ සියලු ගෞරවයෙන් වේවා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. අපි ඉඳගමු. ටික වෙලා මියාන ඇස් දෙක පියාගෙන ඉඳලා කල්පනා උන්වහන්සේ විතර නම් අපි එලෙස සිතාර ගායනා කරනවා. මෙවන් මොහොතක මම ගායනා කරනවා.
පරිශුද්ධ රාජිඳුනි බලවත් දෙවිඳුනි මේ අනගි උදෑසන අපි ඔබ වහන්සේගේ පාද පාමුල තුතිවන්ත වෙනවා ප්‍රශංසා කරනවා ගෞරවය දෙනවා අපිට මෙලෙස එකතු වෙන්නට දුන්නා වූ ඉඩ ප්‍රස්තාව ගැන දේව ගෘහයේ එකතු ඔබ වහන්සේව නමදින සෙනග ගැන අපි මදහත්කම් කරන අතර සමිඳුනි යම් මොහොතක යමෙක් මේ මෙහෙ නරඹමින් ඔබ වහන්සේව නමදිනවාද ඒ හැම කෙනෙක් ගැනත් අපි ඔබ වහන්සේට යාඥා කරනවා සභා පවුලට අයිති හැම කෙනෙක් ගැනම අපි ඔබ වහන්සේගේ පාමුල මදහත්කම් කරනවා යමෙක් ප්‍රශ්නයකින් අවශ්‍යතාවයකින් වේදනාවකින් සිටිනවාද සමිඳුනි විසඳුම සනසුම සුවය ඔබ වහන්සේට දෙන්න ඔබ වහන්සේගේ දරුවන්ගේ හදවත්වල කියවෙන අයදුම් බාරගෙන ඔබ වහන්සේගේ දරුවන්ට ඔබ වහන්සේ පිළිතුරු දෙන්නට කියලා ඉල්ලා සිටිනවා සමිඳුනි ඔබ වහන්සේගේ නාමයට ගෞරවය නමස්කාරය ප්‍රශංසාව පුද කරන මේ උදෑසන දෙවි රාජිඳුනි අපි යාඥා කරන අප අතරින් වෙන්වුණු ලසත් අල්ගම සහෝදරයාගේ ජීවිතය ගැන ඔබ වහන්සේට තුතිවන්ත වෙමින් ඔහුගේ භාර්යාව දරුවන් හැම කෙනෙක් බාර කරනවා සහෝදර සහෝදරයන් හැම කෙනෙක් ගැන යාඥා කරනවා ස්වාමිනී මෙවන් මොහොතක ඇදහිල්ලේ බලාපොරොත්තුව තුල සැනසෙන්නට ඕන සවිමත් කරන්න දිරිමත් කරන්න කියලා අපි ඔබ වහන්සේගේ පාමුල ඉල්ලා සිටිනවා දෙවි රාජිඳුනි සභාවක් හැටියට අපි එකතු වෙලා ඉන්න වෙලාවේ අපේ නිකාය ගැන යාඥා කරනවා හැම දේවගතියෙක් ගැන ඒ දේවගති තුමිය ගැන දේවගති පවුල් ගැන දරුවන් ගැන අපි ඔබ වහන්සේගේ පාමුල කන්ලව් කරනවා දෙවි හිමියනි සර්ව පරාක්‍රමයන්නි ඔබ වහන්සේගේ කරුණාව දයාව තුල ඇදහිල්ලේ මග සවිමත්ව දිරිමත්ව ඔබ වහන්සේගේ මෙහෙවරේ යෙදෙන්නට ඒ හැම කෙනෙක්ම ඔබ වහන්සේ බලවත් කරන්න සබිමත් කරන්න කියලා ඉල්ලනවා අප සභාවල ඇදහිලිවන්තයන් ගැන යාඥා කරනවා ඒ ඇදහිලිවන්ත පවුල් බාර කරනවා සමිඳුනි ඔබ වහන්සේගේ මග යන්නට උන්ට දිරි දෙන්න වචනය අනුව ජීවත් වෙන්නට උන්ට දිරි දෙන්න පියාණනි දෙවි සමිදානනි අපේ රට ගැන අපි යාඥා කරනවා ඔබ වහන්සේගේ ස්පර්ශය අවශ්‍යයි අපි ආයද සිටිනවා ඒ තුල සුවය සැනසීම ගැලවීම ඒ පුදුම මිදීම ඇති බව අපි මහත්සය අදහනවා එතනින් නොනැවති ඒ ගැලවීමේ පණිවිඩය ඒ ප්‍රේමයේ පණිවිඩය ලෝකයට ගෙන යන්නට අප ජීවත් වෙන වටපිටාවට ගෙන යන්නට අපිව සවිමත් කරන්න යේසුනේ ස්තුතිමය උදෑසන ගැන අපි බාර වෙන ඔබ වහන්සේගේ බලවත් දෑතට යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් ආමෙන් ස්තුති සියලු දෙනා වාඩි වෙන්න ඔබ හැම කෙනෙක්ම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් නාමයෙන් ඒ ගෞරවාන්විත නාමයෙන් දේව ගෘහයට මේ උදෑසන පිළිගන්නවා අපි සමිඳුන් අභියස රැස්ව සිටිනවා සමිඳුන් අභියස තවත් දේව මෙහන් තුනකදී සෙනඟ රැස් වෙන්න යනවා දේව ගෘහය තුල රැස් වෙන්න බැරි අය දේව මෙහෙ නරඹමින් ඔවුන් සහභාගී වෙන්න යනවා මේ හැම කෙනෙක් ගැනම අපි යාඥා කරමු උන්වහන්සේගේ කරුණාව දයාව ඔවුන්ගේ ජීවිතයක් දකින්න පිණිස මේ උදෑසන මම ඔබේ අවධානය යොමු කරන්නට යන්නේ සුද බයිබලයේ අලුත් ගිවිසුමේ යාකෝබ් කියන පොතේ දෙවනි පරිච්ඡේදයේ 14 වෙනි පදයේ සිට 20 වෙනි පදය දක්වා යාකෝබ් පොතේ දෙවනි පරිච්ඡේදයේ 14 වෙනි පදයේ සිට 20 වෙනි පදය දක්වා දැන් යාකෝබ් තුමා මේ යවුම් පත්‍රය ලියන්නේ දෙවියන් වහන්සේව පිළිගෙන අදහාගෙන ඇදහිල්ලේ මග යන අයට කියන එක අපේ මතකයේ තබාගෙන අපි උන්වහන්සේගේ උතුම් වචනයට අවධානය යොමු කළ යුතුව තිබෙනවා මේ කොටස නම් කරලා තියෙනවා ක්‍රියාවල් නැති ඇදහිල්ල නිෂ්ඵල බව ක්‍රියාවල් නැති ඇදහිල්ල නිෂ්ඵල බව මාගේ සහෝදරයනි තමාට ඇදහිල්ල ඇතැයි යමෙක් කියන නමුත් ක්‍රියාවල් නැත්නම් මොන ප්‍රයෝජනයක්ද ඒ ඇදහිල්ල නිසා ඔහුට ගැලවෙන්න පුළුවන්ද සහෝදරයෙක් නොහොත් සහෝදරියක් ඇඳුම් නැතුව දමස්පතා කෑම නැතුව සිටියදී නුඹලාගෙන් යමෙක් සමාදානයෙන් යන්න උණුසුම් වෙන්න කෑම කා තෘප්තියට පැමිණෙන්නයි ඔවුන්ට කියනවා මිස ශරීරයට ඕනෑ දේවල් නොදෙනවා නම් මොන ප්‍රයෝජනයක්ද එසේම ඇදහිල්ල ක්‍රියා නැතුව තනියම තිබේ නම් මැරිලාය එසේය යමෙක් කතා කොට නුඹට ඇදහිල්ල තිබේ මට ක්‍රියාවල් තිබේ ක්‍රියා නැතුව නුඹේ ඇදහිල්ල මට පෙන්වා පන්න මම මගේ ක්‍රියාවලින් මාගේ ඇදහිල්ල පෙන්වන්නෙමි කියනවා ඇත ඇත්තේ එකම දෙවියන් වහන්සේ බව නුඹ විශ්වාස කරන්නේය නුඹ කරන එක හොඳය යක්ෂයෝත් විශ්වාස කර වෙවුලති නමුත් හිස් වූ මනුෂ්‍යය
ක්‍රියාව නැති ඇදහිල්ල නිෂ්ඵල බව නුඹ දැනගන්ට කැමතිද? අපි දෙවියන් වහන්සේගේ වචනයට අවධානය යොමු කරනකොට එදා ඇදහිල්ල ගැන කතා කරපු, දෙවියන් වහන්සේ ගැන බලය ගැන කතා කරපු බොහෝ සෙනගක් හිටියා. ඔවුන්ගේ ජීවිතයේ ඇදහිල්ල තුල ක්‍රියාව තිබුණේ නැති. ක්‍රියාව තිබුණේ නැති. මෙන්න මේ දෙවියන් වහන්සේ අදහාගත් කොටසට යාකොබ්තුමා ඊටාම අලංකාර යැවුම් පත්‍රයක් ලියන්නේ. මම ඔබෙන් ඉල්ලා සිටිනවා මේ සතිය ප්‍රයෝජනයට ගන්න මේ යාකොබ්තුමාගේ යැවුම් පත්‍රය පොඩ්ඩක් කියවන්න. යාඥාවෙන් යුතුව. දවසට එක පරිච්ඡේදයක් කිව්වොත් දවස් 5යි යන්නේ. හෙට පටන් ගත්තොත් නැත්නම් අද පටන් ගත්තොත් බ්‍රහස්පතින්දාට ඉවරයි, හෙට පටන් ගත්තොත් සිකුරාදාට ඉවරයි. හැබැයි කලබලේ නෙමේ, පොඩ්ඩක් සෝදිසි කරමින් වෙලාව අරගෙන කියවලා බලන්න. එදා තිබුණු කිතුණු පවුල තුල නැත්නම් සභාව තුල තිබුණු කාරණා යාකොබ්තුමා ආමන්ත්‍රණය කරනවා නිර්භීතව. යාකොබ්තුමා බය වෙන්නේ නැහැ ඒ කාරණා කතා කරන්න. අපි දකිනවා දෙවියන් වහන්සේගේ වචනේ මේක අත්‍යවශ්‍ය කාරණයක්. මේක අත්‍යවශ්‍ය කාරණයක්. මන්ට එහෙම කියනකොට මතක් වෙනවා පාවුල්තුමා ගලාතිවරුන්ට ලියන දේ. මේ දවස්වල අපි සිකුරාදා Zoom මාර්ගයෙන් පවත්වන බයිබල් අධ්‍යයනයේදී ආත්මික යුදායුධ ගැන කතා කරන්නේ. නිකන් පුංචි හැඳින්වීමක් විතරයි පළවෙනි යුදායුධයට ගිය සිකුරාදා අපි බැලුවේ සැබෑම නැමැති ඉඟපටිය බැඳ ගන්න. දැන් ඔබ කැමති නම් වැඩි විස්තර බලන්න Zoom තාක්ෂණය ඔස්සේ අප සමග එකතු වෙන්න සිකුරාදාට සැබෑම නැමැති ඉඟපටිය. අද ගොඩක් දෙනා සැබෑව පැත්තකට දාලා තිනවා. ඒකෙන්ම ඔවුන්ගේ ආරක්ෂාව නැති වෙලා තිනවා ඇදහිල්ලේ ගමන තුල. මොකද යුදායුධ තියෙන ආරක්ෂාවට. යුදායුධ තියෙන ආරක්ෂාවට පාවුල්තුමා හඳුන්වනවා එපිස 6 වෙනි පරිච්ඡේදයේ එක ආයුධයක් සත්‍යය කතා කිරීම. ඒක නොකරන අය අද අනාරක්ෂිත බවට පත් වෙලා තියෙනවා. ගොඩක් හිතනවා ඇත්ත කතා කළාම අනාරක්ෂිත වෙන්නේ කියලා. හැබැයි බොරු කිව්වම අනාරක්ෂිත වෙනවා කියලා ඒගොල්ලෝ දන්නේ නැහැ. දැන් යාකොබ්තුමා සමාන පාවුල්තුමා ගලාති 4:16 අහනවා මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. එසේ වීනම් මම නුඹලාට සැබෑව කියන බැවින් නුඹලාට සතුරෙක් වී සිටින්ද? මම නුඹලාට සැබෑව කියන නිසා මම නුඹලාට සතුරෙක්ද? අද සමාජයේ තත්ත්වයක් ඒක තමයි. කවුරු හරි ඇත්ත කියනකොට වරද පෙන්නනකොට බලන්න එපා. මේක හැමතැනම එහෙමයි. පාසලේ දරුවෙක්ට වරද පෙන්වන්න බෑ. ගෙදර දුවෙක්ට පුතෙක්ට වරද පෙන්වන්න බෑ. නෝනට මහත්තයාගේ වරද පෙන්වන්න බෑ. මහත්තයාට නෝනගේ වරද පෙන්වන්න බෑ. පෙන්නපු හැටි අර සාමාන්‍ය භාෂාවෙන් කියනකොට ඩෝ යනවා. ඒක තමයි අද තත්ත්වේ. දේව ගෘහෙත් ඒක තමයි තත්ත්වේ. දේවදාසයෙක් නැත්නම් ඉරිදා පාසල් ගුරුවරයෙක් ගුරුවරියක් සභාවේ වැඩිමහල්ලෙක් දේව ගරුබිය ඇතුව ජීවත් වෙන කෙනෙක්ට කිව්වොත් ඔබ කරන දේ කිතුණුවේ කැඩෙන වැරදි කියලා ගත් කරන මම එයා කවුද මට කියන්නේ? අපි දන්නේ නැද්ද ඒගොල්ලෝ ගැන? දෙවියන් වහන්සේ තුල සත්‍යයට වෙනස් වෙන්න කැමති නැති මිනිසුන් සිටින යුගයක අද එදත් හිටියා. යාකොබ්තුමා නිර්භීතව කියනවා සභාව තුල තිබිය යුතු තත්වය. ඔහු කියනවා ආගම වැඩක් නැහැ ක්‍රියාව නැත්නම්. ඔහු කියනවා කියවල බලන්න මේක හරි ලස්සනයි. ආගම කතාවෙන් නෙමෙයි. සමහර අය කතාවට හරි ආගමේ. අපි මේ ආගමේ, අපි අර ආගමේ. ඇඳුමටත් ආගමේ සමහර අය. ඇඳුම පෙනුමෙන් සර්දාව ගලා බසිනවා. හැබැයි ක්‍රියාවට ගියාම සර්පයෝ බව පේනවා. ක්‍රියාවට ගියාම සැබෑ තත්වය එළියට එනවා. මෙන්න මේක තමයි වැදගත් දේ. ඊට පස්සේ යාකොබ්තුමා කතා කරනවා මේක මෙන්න තර්ජනයක් අපිට. මේක අපිට තර්ජනයක්. සභාවේ තරහතිරම් බෑ කියලා. යාකොබ්තුමා කියනවා අද ක්‍රිස්තියානි සභාවට මේක කනට ගැහුවා වගේ පණිවිඩයක්. සභාවේ තරහතිරම් බෑ. යමෙක් පසුතැවිලා යේසුස් වහන්සේව පිළිගත්තා නම් ඒ උන්වහන්සේගේ දරුවෝ යමෙක් පසුතැවිලා පිළිගන්න නැතුව සභාවේ ඉඳලා කොච්චර ලොකු මිනිහෙක් වුණත් එයා යන්නේ නිරයට. එච්චරයි. ඊට වඩා කතා දෙකක් ක්‍රිස්තියානි සභාවේ නැහැ. ඊට වඩා කතා දෙකක් සභාවේ තියෙන්නත් බෑ. ඒක අපි අවබෝධ කරගත යුතුයි. ක්‍රියාව නැත්නම් ඇදහිල්ල නිෂ්ඵලයි කියලා යාකොබ්තුමා කියනවා. ලෞකිකකම උඩඟුකමට විරුද්ධව යාකොබ්තුමා කතා කරනවා. මේක තව වැදගත් දෙයක්. නේ දැන් දෙවියන් වහන්සේට තුතිවන්ත වෙනවා. මම මේක සභාව ගැන දෙවියන් වහන්සේට තුතිවන්ත වෙනවා. අංකම ඉස්සර අපි බැලුවොත් නත්තලකට එහෙම
පල්ලි දිහා බැලුවම නිකන් අර මේ මොනවාද කියන්නේ මේ විලාසිතා තරඟවලට යනවා වගේ තමයි ගොඩක් අය පල්ලියට යන්නේ. අරයව මෙයාව අභිභවා යන්න, ලෞකිකකම පෙන්වන්න, උඩඟුකම පෙන්වන්න. අද ඒවා කැඩිලා බින්දිලා ගොඩක් අය සැබෑ කිතුණු වෙලා තියෙනවා. ඒ ගැන අපි දෙවියන් වහන්සේට ප්‍රශංසා කළ යුතුයි. හැබැයි අපි තවත් හදාගන්න ගොඩාක් දේවල් තියෙනවා. ධනවත්කම ස්ථිර නැහැ කියලා. ධනවත්කම ස්ථිර නැහැ කියලා යාකෝබ්තුමා කියනවා. ධනවත්කම ස්ථිර නැහැ කියලා. මම ළඟදී ඉන්දියාවේ හිටපු කෝටිපති ධනපතියෙක් ගැන කියුවා. අද ඔහු බහමග හිඟා හනවා. පුදුම වෙයි ඔබ. පුදුම වෙයි ඔබ. සුවිසල් මන්දිරයක ජීවත් වුණු. සුවිසල් මන්දිරයක ජීවත් වුණු මහා කෝටිපති ප්‍රකෝටිපති මේ මිනිසා අද පාරේ හිඟා කනවා. කොහොමද ධනවත්කම අස්ථිරභාවය? මේවා අපි මතක තබා ගත යුතු දේවල්. ඒවා දැක්කහම අපි ප්‍රොෆෙසම් වෙන්න ඕනේ. උඩඟු වෙන්න නරකයි. ඉවසිල්ල වැදගත් කියලා යාකෝබ්තුමා කියලා දෙනවා. මං ඉල්ලනවා ඔබෙන් අද මගේ දේශනාවට මේ යාකෝබ් පොත ගැන පොඩි හැඳින්වීම මම තව ටිකකින් දේශනාවට එනවා. ඉවසීම වැදගත් කියලා යාකෝබ්තුමා කියලා දෙනවා. එතනින් නොනවතින යාකෝබ්තුමා පොත අවසන් කරන්නේ කොහොමද දන්නවද? යාඥාව බලවත් කියලා. යාඥාව බලවත්. එලියා ගැන කොහොමද දන්නවද යාකෝබ්තුමා කියන්නේ? එලියා අප සමාන ගතිය ඇති මිනිසෙක්ව සිටිය නමුත් යාකෝබ්තුමා කියනවා එලියාගේ අපේ වෙනසක් නැහැ. හැබැයි උනන්දු කමින් යාඥා කළා. අන්න වෙනස. එක්ස්ප්‍රස් ප්‍රයාස් නෙමේ, කඩපාඩම් කරපු යාඥාවල් නෙමේ. ඔහු උනන්දු කමින් යාඥා කළා. දෙවියන් වහන්සේ ක්‍රියා කළා. ඔබටත් මටත් ඒක එච්චරයි. ඔබ මම උනන්දු කමින් යාඥා කරනවා නම් දෙවියන් වහන්සේ ක්‍රියා කරන්න යනවා. උනන්දු කමේ යාඥාව වචනයට එකඟ විය යුතුව තිබෙනවා. දැන් එතකොට මේ යාකෝබ්තුමා මේ ආමන්ත්‍රණය කරන එකයි පාවුල්තුමා එපිස 2 ආමන්ත්‍රණය කරන එකයි ගෂ්ඨණය වෙනවද කියලා සමහර අය කතා කරනවා. සමහර අය කතා කරනවා. මොකද පාවුල්තුමා එපිස 2 කියනවා ගැලවීම ක්‍රියාවලින් නෙමෙයි කියලා. ඒතකොට මේ දෙන්න මොකද අදහස් දෙකක්ද? නෑ, කලබල වෙන්න එපා. එතන කියන්නේ පාවුල්තුමා ගැලවීම අපට ලැබෙන්නේ ක්‍රියාවෙන් නෙමෙයි, ක්‍රිස්තුස් වහන්සේගේ අනුග්‍රහයෙන්. ක්‍රියාවෙන් ගැලවීම ලබනවා නම් සල්ලි තියෙන මිනිස්සු ලොකු දේවල් පල්ලි වලට තෑගි කරලා ගැලවීම ලබා ගනි. අදටත් පල්ලි වල අය ඉන්නවා නම ගහන්න දෙනවා නම් අපි මේවා දෙනවා. නැත්තම් බෑ. එතකොට වෙන්නේ නම නිරයේ ගහගන්න. ඒක තමයි වෙන්නේ. එහෙම ක්‍රියාවලින් ගැලවීම බෑ. එතකොට ධනවත් මිනිස්සු ස්වර්ගයට යයි, ධනෙ නැති අය නිරයට යයි. එහෙම කරන්න ගියොත් පාවුල්තුමා කියන්නේ ඒ සදාකාල ගැලවීමට ඇති එකම මඟ ක්‍රිස්තුස් වහන්සේගේ අනුග්‍රහය කියන එක තමයි පාවුල්තුමා එතන කියන්නේ. එතන පාවුල්තුමාගේ ඉගැන්වීමයි යාකෝබ්තුමාගේ ඉගැන්වීමයි ගෂ්ඨණය වෙන්නේ නැහැ කියන එක අපි හොඳින් මතක තබා ගත යුතුව තිබෙනවා. හැබැයි බලන්න පාවුල්තුමා 9-10 පදවල මොනවද කියන්නේ? එපිස 2 පරිච්ඡේදයේ කිසිවෙක් පාරට්ටු කර නොගන්නා පිණිස එක ක්‍රියාවලින් නොවේ. මක්නිසාද අපි වනාහි යහපත් ක්‍රියා කරන පිණිස ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුළ මවනු ලැබ දෙවියන් වහන්සේගේ කර්මාන්තයව සිටින්නහුය. අපි අලුත උත්පාදනය ලැබුවා නම්, ගැලවීම ලැබුවා නම්, දේව දරුවෙක් වුණා නම්, මම මේ වචන තුනම හැමතිස්සෙම කියනවා. මොකද හේතුව සමහරව ඇහුවම ගැලවීම ලැබුවද කියලා සමහරව ඔක දන්නේ නැහැ එච්චර. සමහරව අහනවා බෝන ගේන්ද කියලා. ඒකත් සමහරව දන්නේ නැහැ එච්චර. සමහරව අහනවා දේව දරුවෙක්ද කියලා සමහර පැටලෙනවා. ඉතින් ඔබ දේව දරුවෙක් කියලා ඔබට ස්ථාවර නම් බය වෙන්න දෙයක් නැහැ. ඔබ පාපයට පසුතැවිලා යේසුස් වහන්සේට කිව්වනම් අනේ යේසුනේ මගේ හදවතට එන්න මාව දේව දරුවෙක් කරගන්න කියලා, එතකොට ඔබ ස්වර්ගයේ හිමි දේව දරුවෙක්. කරලා නැත්නම් ඒක අද කරන්න. කල් දාන්න එපා. ඔබ තාම කවදාකවත් යාඥා පල්ලි හිටපු කාලේ අදාළ වෙන්නේ නැහැ ස්වර්ගයට යන්න. ඔබ පාපයට පසුතැවිලා යේසුස් වහන්සේව හදවත පිළිගත්තොත් විතරයි ස්වර්ග රාජ්‍ය උරුම වෙන්නේ. ඒ නිසා ඔබ මෙතෙක් එක කරලා නැත්නම් කාටවත් කිව්වේ නැතුවට කමක් නැහැ. ඔබ කියන්නේ ස්වාමිනී මගේ පාපයට සමා වෙන්න, මගේ හදවතට එන්න, මාව ඔබ වහන්සේගේ දරුවෙක් කරගන්න. එහෙනම් ඔබ අද ගැලවීම ලැබුවා, නැත්නම් අලුත උත්පාදනය ලැබුවා, නැත්නම් දේව දරුවෙක් වුණා. දැන් දේව දරුවන් තුල මොකද්ද උන්වහන්සේ තබලා දෙන්නේ? යහපත් ක්‍රියා කරන පිණිස ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල මවනු ලැබ දෙවියන් වහන්සේගේ කර්මාන්තයේ වෙමුව. ඒ යහපත් ක්‍රියාවල අපි හැසිරෙන පිණිස
දෙවියන් වහන්සේ ඒවා කලින් සූදානම් කළසේ. අන්න බලන්න. දැන් යාකෝබ් පාවුල්තුමා කිව්වට ගැලවීම ක්‍රියාවලින් නෙමෙයි කියලා ගැලවීම ලැබපු අය යහපත් ක්‍රියා කරනවා. මෙන්න මේක තමයි අපි මතක තියාගන්න. ගැලවීම ලැබපු එක්කෙනා යහපත් ක්‍රියා කරනවා. යේසුස් වහන්සේ ගැන කිව්වේ මතේතුමාගේ සුභාරංචිය 5 වෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදේ කන්ද උඩ දේශනාවේ යේසුස් වහන්සේ කියනවා මිනිසයන් විසින් නුඹලාගේ යහපත් ක්‍රියා දැක ස්වර්ගයේ සිටින පියාණන් වහන්සේට ගෞරව කරන පිණිස. දැන් මෙතන කියන්නේ මේ පෙන්න යහපත් ක්‍රියා කරන්න කියන එක නෙමෙයි. අර සමහරු ඉන්නේ බත් පැකට් එක අල්ලන් ඉන්නවා පින්තූරේ ගන්න එක. පින්තූරේ ගත්තට පස්සේ තමයි අතාරින්නේ. ඒව නෙමෙයි මේ කතා කරන්නේ. ඒව නෙමෙයි මේ කතා කරන්නේ. ඔබ යහපත් ක්‍රියා කරන්නේ යහපත භුක්ති විඳාය දෙවියන් වහන්සේගේ ආලෝකය දකි. මෙන්න මේකයි වැදගත් වෙන්නේ. ඒ යහපත භුක්ති විඳාය දෙවියන් වහන්සේගේ ආලෝකය දකි. මේ යහපත් ක්‍රියා ගැන කතා කරනකොට සමහර අය හිතනවා යහපත් ක්‍රියා කරන්න පෝසත් වෙන්න ඕනේ කියලා. වැඩිපුර සල්ලි තියෙන්න ඕනේ කියලා. hina වෙන්න සල්ලි ඕනේ නැහැ නේ. අනුන්ට hina වෙන මිනිහට දවසක සල්ලි වියදම් වෙයිද අපි දන්නේ නැහැ. හැබැයි අනුන් එක්ක hina වෙන්න සල්ලි ඕනේ නැහැ. ඔබ දන්නවද ඒකත් යහපත් ක්‍රියාවක් කියලා? සමහරට ඔබ දන්නේ නැහැ. සමහරු ඉන්නවා කවුරුත් ඒගොල්ලෝ එක්ක hina වෙන්නේ නැහැ. ඒගොල්ලෝ දුප්පත්. ඒ වගේ කෙනෙක් එක්ක hina වුණාම එයාට හිතෙනවා අඩී බලන්න කවුරුත් මා එක්ක hina වෙන්නේ නැහැ. මාව ගණන් ගන්නෑ. මෙයා මාත් එක්ක hina වෙනවා. ඒගොල්ලන්ට ලැබෙන දැනෙන සතුට ගොඩක් දෙනා දන්නේ නැහැ. hina වෙන සල්ලි ඕනේ නැහැ. ආදරෙන් කරුණාවෙන් වචන කතා කරන සල්ලි ඕනේ නැහැ. හොඳ හදවතක් ඕනේ. හොඳ හදවතක් ඇති වෙන්නේ පාපයට පසුතැවිලා යේසුස් වහන්සේ පිළිගත්තාම. ඒක අමතක කරන්න එපා. හොඳ හදවතක් ඇති වෙන්නේ පාපයට පසුතැවිලා යේසුස් වහන්සේ පිළිගත්තාම. මේ ළඟදී ස්වර්ගස්ථ වුණා ලෝකයේ හිටපු හොඳම දේවදාසෙක්. ඒක එක්කෙනා එක මත දරන්න පුළුවන්. ඔහු තමයි කොරියානු සභාවේ පිබිදීමට මුල් වුණු පුද්ගලයා. දැන් මම මේ මොනවාවත් හෙලා දකින්න කියනව නෙමෙයි වරදක් හිතන්න එපා. ඔහු අන්‍ය ආගමිකයෙක් හැටියට ඔහු බෞද්ධ ආගමේ ඉන්නකොට ඔහුට මේ TB රෝගය වැළඳුණා. දවසක් ආරෝග්‍ය ශාලාවට ඇවිල්ලා කෙනෙක් යේසුස් වහන්සේ ගැන කියලා ඔහුට යාඥා කළා. ඔසෝනා. හැබැයි යාඥා කළ කෙනා කවුද? පත්තරවල ගියෙත් නැහැ, පල්ලිවල දැන්වීම් දැම්මෙත් නැහැ, ඒ කෙනා ගිහිල්ලා ක්‍රුසේඩ් තිබ්බෙත් නැහැ, යොංගිචෝව සුව කළේ මමයි කියලා කිව්වෙත් නැහැ, කවුරුත් දන්නේ නැහැ. මෙන්න හාස්කම්. මේවා තමයි හාස්කම්. සියලු ගෞරවය දෙවියන් වහන්සේට. මේ මිනිස්සයා කොරියාවේ සභාවක් පටන් ගත්තා. දැන් කොරියාව කියන්නේ ඒ කාලේ ලෝකයේ තිබුණු දිලිඳුම රටක්. ඒකට වෙන කතා ඕනේ ඔබ දන්නවා අපේ ගම්පැතිවල ඉස්සර ටිකක් දිලිඳු පවුල් කීපයක් එකතු වෙච්ච හැටි මොකද්ද දාන්න නම මිනිස්සු මතකයිනේ. දැන් කියන්න වෙන්නේ ලංකාව කියලා. කඩකාටු එකට ඒක තමයි දැන් කියන්නේ. කොරියාව කියලා කිව්වේ. එහෙමයි තාමත් කියනවා සමහර අය. මේ මනුෂ්‍ය සුභාරංචිය කියලා මේ දිලිඳු මිනිස්සු ගැලවීමට ආවා. යේසුස් වහන්සේ පිළිගත්තා. මේ මනුෂ්‍ය දේව වචනේ උගන්වගෙන යනකොට මිනිස්සු ඉගෙන ගත්තා 10න් එක දෙවියන් වහන්සේට දෙන්න ඕනේ කියලා. දෙන්න 10න් එකට මේ මිනිස්සුන්ට පටියක් නැහැ. මේ මිනිස්සු එච්චර දුප්පත් මිනිස්සු. ඔබ පුදුම මේ මිනිස්සු මොනවද කළේ කියලා ඇහුවා. කණ්ඩ උයාගත්තේ ගෝවයි පානුයිද ඒකෙන් ටිකක් ගෙනලා පල්ලියට දුන්නා. පාදුරවාසීට කණ්ඩ නැද්ද කොහෙද අන්න අපේ පාන් කෑල්ල ගෙන්න ගන්න කතා කරනවා කියලා කවුරු හිතෙන්නේ දන්නේ නැහැ. ඒ වගේ එන්න එපා. මේ කතාව ගන්න. යොංගිචෝ අහනවා මේගොල්ලෝ ගෙනාවේ උයපු ගෝවා ටිකක්. මම මේකට මොනා කරන්නද? මේක බැංකුවේ දාන්න බෑනේ. උයපු ගෝවා බැංකුව බාර ගන්න නැහැනේ. මං යාඥා කරලා එක කෑවා. ඔබ දන්නවද මේ සභාව දියුණු වුණා ලෝකයට මිෂනාරිවරු යවන්න. ලෝකයට මිෂනාරිවරු යවන්න. මේ සභාව තුළ ගැලවීමට ආපු මිනිස්සු විශාල සභාවල් කොරියාවේ ආරම්භ කළා. මොකද්ද විශාලත්වය කියලා ඔබ අහයි. මොකද දන්නවද විශාලත්වය? සමහර දේව මෙහෙයන් වල 20000ක් එනවා. ඒ 20000ක් එන දේව මෙහෙයන් 4ක් ඒ පල්ලියේ තියෙනවා. ඒ වගේ විශාල සෙනගක් රැස් වෙන දේව මෙහෙයන් 4ක් එක පල්ලියේ තියෙනවා. කොහොමද වැඩේ? මේ 10න් කොටස පල්ලිය බලන්නේ ප්‍රමාණය. ඒ තමයි පල්ලිය හැටි. ලක්ෂයක් හම්බ වෙන කෙනා 10000ක් දෙනකොට
10,000ක් හම්බ වෙන කෙනා 17 දෙනකොට පල්ලිය කියන්නේ බලන්නකෝ අරයනම් 10,000ක් දෙනවා. දෙවියන් වහන්සේ ඔය පහත් බැල්මෙන් බලන්නේ නැහැ පල්ලි බලන. 10 ලක්ෂයක් හම්බ වෙන කෙනා 10,000ක් දෙන එකයි 10,000ක් හම්බ වෙන කෙනා 17 දෙන එකයි දෙවියන් වහන්සේ දෙකයි. මොකද දෙන්නම දෙන්නේ දසෙන් කොටස. දෙවියන් වහන්සේ දෙකයි ඒක අපි මතක තියාගන්න. ඒ නිසා දායබර සහෝදර සහෝදරනි යහපත් ක්‍රියා කරන්න දුප්පත් පොසත් වෙන්න ඕනේ නැහැ. යහපත් ක්‍රියා කරන්න සල්ලි ඕනේ නැහැ. ඒක අපි මතක තබා ගන්න ඕනේ. යහපත් ක්‍රියා කරන්න සැබෑ කිතුණු හදවතක් විතරයි ඕනේ. සැබෑ දේව දරුවෙක් වෙන්න විතරයි ඕනේ. බැප්ටිස්ට් වෙලා මෙතෝදිස්ට් වෙලා AOG වෙලා ඔය යහපත් ක්‍රියා කරන්න බෑ. සැබෑ දේව දරුවෙක් වුණාම අතුලාන්තයෙන් යහපත් ක්‍රියාව වෙනවා. ඇයි? යහපත් එක්කෙනයි. යහපත් එක්කෙනයි යේසුස් වහන්සේ විතරයි. යේසුස් වහන්සේ අපි තුල ඉන්නවා නම් යහපත්කම නිකම්ම එළියට එනවා. දැන් බලන්න ක්‍රියාව නැති ඇදහිල්ල මැරලා. යාකෝබතුමා කියනවා ක්‍රියාව නැති ඇදහිල්ල මැරලා ඒක වැඩක් නැහැ. කෙනෙක් මෙන්න මෙහෙම කිව්වා. ක්‍රියාව නැති ඇදහිල්ල හරියට වැඩ නැති කතාව වගේ. පරණ සිංහල කියමනක් තිබුණේ කතාව දෝලාවෙන් ගමන පයින් කියලා. වැඩ නැති කතාව වගේ. අද සමහරු ඉන්නවා මේ කතා කරනකොට බලන්න එපා. මම අර මේ ඉස්සෙල්ලත් කියලා තියෙන්නේ මට බනින්න එපා මම මේ ඇත්ත කියන්නේ. සමහර අය හම්බ වෙන්න යනකොට গিitar ගානක් යන්න ඕනේ. ඒගොල්ලෝ බයිලා කියනවා අපිට තියෙන ගගහගෙන ඉන්න. ඒ වගේ ඇතිපතන් ඉන්නවා. යේසුස් වහන්සේ කියනවා මට ස්වාමිනී කියලා වැඩක් නැහැ. කියවල බලන්න මතයතුමාගේ සුභාරංචි 7 වෙනි පරිච්ඡේදයේ 21 වෙනි පදේ. මතයතුමාගේ සුභාරංචි 7 වෙනි පරිච්ඡේදයේ 21 22 ස්වර්ගයේ සිටින මාගේ පියාණන් වහන්සේගේ කැමැත්ත කරන්නා මිස මට ස්වාමිනී කියන සියල්ලෝම ස්වර්ග රාජ්‍යයට ඇතුල් නොවන්නේ. මුළු කොටස ඔබ පස්සේ කියව ගන්න. යේසුස් වහන්සේ කියනවා මට ස්වාමිනී කියලා ස්වර්ගයට යන්න බෑ. පියාණන් වහන්සේගේ කැමැත්ත කරන්න ඕනේ. මොකද්ද පියාණන් වහන්සේගේ කැමැත්ත? ඒක මේකේ තියෙනවා. කියවලා ඉගෙන ගන්න. අරයාගෙන් මෙයාගෙන් අහන්න ගිහලා මුලා වෙන්න එපා. මේකේ තියෙනවා දෙවියන් වහන්සේගේ කැමැත්ත. මේකේ තියෙනවා දෙවියන් වහන්සේගේ කැමැත්ත. වෙලාව අරගන්න, කියවන්න, ඉගෙන ගන්න, කරන්න. ඔබ ස්වර්ග රාජ්‍ය ස්ථිර කර ගන්නවා. එතනයි නොනවතින යේසුස් වහන්සේ මෙන්න මෙහෙම කියනවා. විනිශ්චය දවස ගැන කියන තැන මතයතුමාගේ සුභාරංචියේ අපි දකිනවා 25 වෙනි පරිච්ඡේදයේ 35 වෙනි පදයේ මතයතුමාගේ සුභාරංචියේ 25 වෙනි පරිච්ඡේදයේ 35 වෙනි පදයේ කියනවා මක් නිසාද මම බඩගිනිව සිටියෙමි නුඹලා මට කන්ට නොදුන්නහුය මම පිපාසිතව සිටියෙමි නුඹලා මට බොන්ට නොදුන්නහුය ආගන්තුකව සිටියෙමි නුඹලා මා පිළි නොගත්තහුය වස්ත්‍ර නැතුව සිටියෙමි නුඹලා මට ඇඳුම් නොදුන්නහුය රෝගාතුරව සිටියෙමි නුඹලා මට මා බලන්ට නාවුය හිරගෙදර සිටියෙමි නුඹලා මා වෙතට නාවුයයි කියනසේක මම මෙහෙම හිටියා ආවේ නැහැ සෙනගහනෝ කවද්ද ස්වාමිනිය මෙ හිටියනම් අපි එනවනේ අපි කැමති ලොකු අය ලොකු දේවල් කරන්න ස්වාමීන් වහන්සේ කියනවා යමෙක්ට ඔබ කළා නම් කළේ මට දැන් මේවා කරලා ස්වර්ගයට යන්න බෑ ඒකත් මතක තියාගන්න. මේවා කරලා ස්වර්ගයට යන්නත් බෑ. දැන් සමහර අය හිතනවා සමහර දේවල් කරන්න අරමුදල් එකතු කරලා ස්වර්ගයට යන්න පුළුවන් කියලා. දැන් මේ සමහර අය ඉන්නවා කිතුණුවන් පව මේ අරමුදල් එකතු කිරීමේ පුදුම දක්ෂතාවයක් තියෙන. සමහර අය එහෙම නැහැ. මේ දවසක් පොඩි මේවා මේ බයිබලයේ තියෙන දේවල් නෙමෙයි නිකන් කතා මේව කාටවත් කියන්න එපා දවසක් පොඩි කතාවක් ගියලු මේ සාතන් සහ ස්වර්ගයේ සමග මොකද ස්වර්ගයේ පොඩි ඉඩ ප්‍රශ්නයක් තිබුණලු එහෙම නෑ මේක කතාවක් විතරයි ඉඩ ප්‍රශ්න නිසා පොඩි ඉල්ලීමක් කළාලු 3 දෙනෙක් ඉන්නවා මේ 3 දෙනාව නිකන් දවස් 3-4කට තියාගන්න මේ අපි පස්සේ ගන්නකම් පොඩ්ඩක් තියාගන්න අපි පස්සේ ගන්නකම් කියලා ඉතින් දැන් හා කියලා බාරගත්තට ස්වර්ගයට ප්‍රශ්නයක් අපායට ප්‍රශ්නයක් නිරයට ප්‍රශ්නයක් එක්කෙනෙක් ප්‍රශ්නයක් නැහැ යා කියනවලු අපි මේ රූප ටිකක් හදමු එතකොට අපි කොච්චර රස්නේ වුණත් දැවෙනවා වුණත් අපිට ඒකට හරි වැඳගෙන ඉන්න බැරේ කියලා එයා කියනවලු එයා ගැන ප්‍රශ්නයක් නැහැලු දෙවනියා
අනිකයට කියනවලු ගැලවීම ලැබුවේ නැත්නම් හැමදාම මෙතන තමයි ඉන්න වෙන්නේ. දැන් දේවධර්මයේ පැත්තෙන් කල්පනා කරන්න එපා මේක කතාවක්. හැමදාම මෙතන තමයි ඉන්නේ. ඕගොල්ලෝ ගැලවීම ලබන්න ඕනේ. ඕගොල්ලෝ ගැලවීම ලබන්න ඕනේ කියලා. දැන් එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. තුන්වෙනිය ෆන්ඩ් රේසින් එකක් පටන් අරන් ආධාර එකතු කරන්න පටන් අරන් ස්වර්ගයේ AC කරන්න. එතකොට මේ මිනිස්සුන්ට රස්නේ නැති වෙලා සැඩසිල්ල ඉන්න පුළුවන් කියලා. ඉතින් කිව්වලු අර පළවෙනි මිනිහා නම් හිටියත් කමන්නේ ඒ කොහොමද අපේ පැත්තේ තමයි අනික් දෙන්නම නම් කොහොම හරි මේ ගෙලෝ ගන්න වෙනවා නැත්නම් අපිට මේ නිරේසි කරන්න නිරයටත් මේක ප්‍රශ්නයක් කියලා. අද ගොඩක් වෙලාවට සමහරු එහෙමයි නම පවතින වැඩ කරන්න කැමති. හැබැයි බයිබලයේ කියන්නේ නොදැන යහපත කරන්න ප්‍රසිද්ධ නොකර යහපත කරන්න ක්‍රියාව අපි අපේ ඇතුළේ වෙනස තුල කරන්න ඕන දෙයක්. බොහොම දුප්පත් පවුලක් හිටියා. දුවයි පුතයි මේ පවුලේ හිටියේ. දුවගේ උපන්දිනේ දුව හැමදාම ඇහුවා අම්මේ මට මොනවද දෙන්නේ කියලා. අම්මට කියන්න දෙයක් තිබුණේ නැහැ මොකද මුදල් තිබුණේ නැහැ. හැබැයි එදා අම්මගේ අතේ සල්ලි ටිකක් තිබුණ නිසා පොඩි කේක් ගෙඩියක් හදන්න බඩු එකතු කරගෙන තිබුණා. පොඩි කේක් ගෙඩියක් හදන්න. කේක් ගෙඩිය අන්තිම දේ ගන්න බිත්තර 5ක් ගේන්න ඕනේ. බිත්තර 5ක් ගේන්න ඕනේ. එතකොට කේක් හදන අය දන්නවනේ දැන් කේක් ගෙඩිය සයිස් එක මොකද්ද කියලා නේද? කේක් හදන අය දන්නවා දැන් කේක් ගෙඩිය සයිස් එක මොකද්ද කියලා. අර එකතු කරගෙන හිටපු සල්ලි පුතාට දීලා කිව්වා අනේ පුතේ කඩේට ගිහලා බිත්තර 5ක් ගේන්න. පුතා හරි සන්තෝෂ වුණා. නංගිගේ උපන්දිනේට කේක් එකක් හදන්න. හැබැයි පුතා ගිහිල්ලා එනකොට පුතා වැටුණා. බිත්තර 5ම පොඩි චප්පම් වුණා. පුතා අඬන්න ගත්තා. අයියෝ මගේ නංගිගේ කේක් එක. ගෙදර ගියාම අම්මා බඩි. මිනිස්සු වට වුණා. මිනිස්සු දුක කිව්වා අනේ පව් මේ ළමයා. නෑ පුත් බබා ඔයා බය වෙන්න එපා අම්මා බඩින එකක් නෑ. ඔක්කොම බන කතා කිව්වා එක එකනා වට වෙලා. එක්කෙනෙක් කිව්වා මම බිත්තර එක සල්ලි දෙනවා. තව කී දෙනෙට පුළුවන් සල්ලි දෙන්න. අර කතා කරපු සමහර අය හිබි මග ඇරලා ගියා. ඔබ කොතනද ඉන්නේ? මම කොතනද ඉන්නේ? බිත්තර එක සල්ලි දෙන තැනද ඉන්නේ? මග ඇරලා යන තැනද ඉන්නේ? දේව වචනය කියන දේ ඔබ කොහොමද ක්‍රියාවට නංවන්නේ? ඉතින් දායබර සහෝදර සහෝදරිනි ක්‍රියාව නැත්නම් සැලකිලිමත්කම නැත්නම් ඇදහිල්ල නිෂ්ඵලයි. හැබැයි ඇතුළාන්ත වෙනස සිදු වුණු පුද්ගලයා ක්‍රියාවට නැන්වෙනවා කියලා ලූක් 19 ඔබ කියවුවොත් ඔබ දකි. වංචනික ලෙස මුදල් හම්බ කළ සාකෙවුස් වෙනස් වුණාම කිව්වා මම මගේ දේ නැති අයත් එක්ක බෙදා ගන්නවා. ඇයි ඒක තමයි ජීවිත වෙනස. දායබර සහෝදර සහෝදරිනි ජීවිත වෙනස ඇතුව ඇදහිල්ලේ මග යන්නට දෙවි පියාණන් වහන්සේගේ කරුණාව ඉල්ලා අපි නැගිට සිට යාඥා කරමු. දයාවේ සමිඳුනි ධර්මිෂ්ඨ දෙවිඳුනි ඔබ වහන්සේගේ වචන ජීවිතේ පිළිපදිමින් ජීවිත වෙනස ඇතුව ඔබ වහන්සේගේ මග යන්නට අපට පිහිට වෙන්න යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන්. අපි නැගිට සිටින අතර ගායනා කරමු තිරේ දිස්වන ගීතිකාව දේව ඔබ සුරකී බියනෝන් එළියෙත් අඳුරෙත් රැකුම් දෙමි.
ඔබ වහන්සේගේ වචනාත්ම ජීවත් වීම බව තේරුම්ගෙන එලෙස ජීවත් වන්නට අපට පිහිට වෙන්න යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. දැන් අපගේ ස්වාමී යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ කරුණාව පිය වූ දෙවියන් වහන්සේගේ ප්‍රේමයද සුදාත්මයන් වහන්සේගේ සහභාගීකමද අපේ කෙනා සමග සදා කාලයෙම පවතිවා. ආමේන්.